අද හරිම වාසනාවන්ත දවසක්. කොළඹ පුරවරයේ ජීවත් වන ඊ.කේ චමින්ද කුමාර ආදරණීය පියාණන්, ඩී.එම් දිනු කෞශල්‍යා ආදරණීය මෑණියන්, පවුලේ එකම රත්රන් දියණිය ඊ.කේ ටිලෝෂි විදූ රෙහාෂා ආදරණීය පුංචි දියණිය වෙනුවෙන් දියණියගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා අධිෂ්ඨානයෙන් යුතුව සුබ පැතුම් අපේ නාලිකාවට ගෙන එන ලද ආරාධනාවකට අනුව කොළඹ පුරවරයේ ජීවත් වන ඒ ආදරණීය පවුලේ සැම වෙනුවෙන් කෙරෙන විරිඳු සුභාශිංසනයයි මේ. අපේ ටිලෝසි විදු දෝනි මැණික පවුලේ රත්තරන්, අම්මට හා ඒ අප්පච්චිට එකම සම්පත. ඔබේ අධ්‍යාපනය සඵල වන්න පුංචි දෝනිට සුබ පැතුම් ගෙනෙමි දුවේ ඔබට හරිම ලස්සන. ඔබේ අප්පච්චිගේ හා අම්මිගේ සිහින විමානේ ඔබ ඉපදුන දා පටන්ම අපි නිවස එළි වුණේ. ඔබේ අප්පච්චි වාගේ නේ දෝනි ලස්සන, ඔබේ අම්මට නම් පුංචි දෝනි අම්මගේ පණ. මේ පුංචි දෝනියේ පවුලට පිපුණු මල විය, මේ පුංචි දෝනි ආදරයෙන් රකී ඔබ සැම. දඟකාරී හැඩකාරී අපේ පුංචි ටිලෝසි, ඒ අම්මට හා අප්පච්චිට හරිම ලෙන්ගතු. ඒ සත්පත්තිනි දෙවියෝ නිතර දෝනි රකිනවා, ඒ ගණපති දෙවියන් දෝනිට නුවණ ගෙනෙනවා. හුරතල් දෝනිය සරස්වති මෑණි නලවෙනා, වාසනාවන්ත අනාගතේ ආයු වඩවෙනා. සුබ පැතුම් වෙලෙන් ඉතිරි යනු මැනවි වාසනා, අපේ ටිලෝසි දුව දෙවි රැකවරණින්ම බැබළුණා. ඔබේ අප්පච්චි හා අම්මිව මතු බුදු වේවා, අපේ ටිලෝසි දෝනිව නිතරම දෙවියෝ රකීවා..